ශ්‍රීලංකන් ගුවන් සමාගම ලාභය හා පාඩුව අසන්නේ පාඩුව 2022-23 රුපියල් මිලියන 71,307යි 2023-24 ලාභය 12,472යි රාජ්‍ය බැංකු දෙකට 2024 මාර්තු 31 දිනට ඇති මුළු ණය ප්‍රමාණය එක්සත් ජනපද ඩොලර් මිලියන 385යි 712යි ශ්‍රී ලංකන් ගුවන් සමාගම මගින් බඳවා ගෙන ඇති කාර්ය මණ්ඩලය 2023-791යි 2024 මැයි මස දෙවැනි දින දක්වා 353යි 23-24 දී රුපියල් බිලියන 31ක ලාභයක් හේතු කොටගෙන රුපියල් අධි ප්‍රමාණය වීම හේතුවෙන් ශ්‍රී ලංකා ගුවන් සේවය රුපියල් බිලියන 12ක ලාභයක් උපයා ඇත. රාජ්‍ය ව්‍යාපාර ප්‍රතිව්‍යුහගත කිරීමේ ඒකකයේ විසින් ශ්‍රී ලංකා ගුවන් සේවය ප්‍රතිව්‍යුහගත කිරීම ක්‍රියාමලිය සිදු කරමින් සිටි පාර්ශව 6 අවිලාස ප්‍රකාශ කිරීමට ඉදිරිපත් වී ඇත. මේක හංගන්න දෙයක් නැහැ ගරු අග්‍රාමාත්‍යතුමනි. මේ රටේ දූෂිත දේශපාලනඥයන්ගේ අතපෙවීම සහ අකාර්යක්ෂම පරිපාලනය නිසා තමයි මේක පාඩු වෙන්නේ. මොකද ණයට මිනිස්සු එයා ටිකට් අරගෙන පස්සේ ගෙවන්න යන්නේත් නැහැ. ඒ කියන්නේ මෑත කාලේ අවුරුදු 10ක් ගත වැඩිම වඳවා ගැනීම තියෙන්නේ පසුගිය වර්ෂේ. මේ පාඩු අනුව මේ රටේ සෑම පවුලක්ම රුපියල් 1,07,000 මේ ෆ්ලයිට් එකකට නැගලවත් නැති ෆ්ලයිට් එකක් දැකලවත් නැති මිනිස්සුත් 1,07,000ක් ගෙවන තැනට ඇවිල්ලා තියෙනවා. ඔබතුමාලගේ ආණ්ඩුවයි අපේ ආණ්ඩුවයි ඒක ආණ්ඩුව හරහා ගුවන් යානය ගුවන් ගත වෙනවා. පාඩුව අඩු වෙන්නේ නැති අරමුදවලට අපි ගණනාවකට මුණ දෙමු. දැන් එතුමා කිව්වා 2023 වර්ෂයේදී වැඩිම බඳවා ගැනීම කරලා තියෙනවා කියලා. 791 දෙනෙක් බඳවාගෙන තියෙනවා. හේතුව මොකද්ද? සේවකයෝ 474ක් ඉල්ලාස්සලා ගියා. ඔබතුමා කියන්නේ ඉල්ලාස්සලා ගියාම අපිට බඳවා ගන්න එක වැරද්දක්ද? අනික් කාරණේ ඔබ දන්නවා අපේ ඇතිවෙච්ච යම් යම් වෘත්තීය සමිති ප්‍රශ්න ඒවත් මේකට බලපෑවා. ඒ නිසා තමයි ප්‍රතිව්‍යුහගත කිරීම අවශ්‍ය වෙන්නේ. රජයේ විධායක සේවාවන්හි නිලධාරීන් විසින් ඔවුන්ගේ නොසිතුණු වෘත්තීය ගැටලුවලට විසඳුම් ලබා දීමට රජයේ විසින් පියවර නොගැනීමට එරෙහිව දැඩි වෘත්තීය ක්‍රියාමාර්ග ආරම්භ කර තිබෙනවා. මෙම ගැටලුව විසඳීමට කඩිනමින් අවධානය යොමු යුතුව තිබෙනවා. මේ වෙන විට විධායක නිලධාරීන් විසින් ඉදිරිපත් කළ ඇති ගැටලු විසඳීම සඳහා ක්‍රියාමාර්ග ගනිමින් පවතිනවා. අග්‍රාමාත්‍ය ලේකම්වරයාගේ සභාපතිත්වයෙන් යුතුව මුදල් ආර්ථික ස්ථායීකරණ ජාතික ප්‍රතිපත්ති අමාත්‍යංශයේ ලේකම් හා රාජ්‍ය පරිපාලන සදේශ කටයුතු පළාත් සභා පළාත්පාලන අමාත්‍යංශ ලේකම්ගේ සමාජිකත්වයෙන් යුක්තව මෙහෙම් කමිටුවක් මේ වෙන විට පත් කර තිබෙනවා. එම කමිටුව විසින් රජයේ විධායක නිලධාරීන්ගේ ඒකාබද්ධ කමිටුව සමග සාකච්ඡාවන් පවත්වා ඇති අතර මෙහෙයුම් කමිටුවේ නිර්දේශ සහිත වාර්තාවක් කඩිනමින් ඉදිරිපත් කිරීමට නියමිතයි. ඔබතුමාගෙන් මම අහන්නේ ඔබතුමා මැදිහත්වීමක් කරා කියලා කිව්වා. නමුත් මේ ප්‍රශ්නේ විසඳන්න ඔබතුමා යම් කාලරාමුවක් දෙනවද? මෙන්න මේ කාලය තුළ මේ ප්‍රශ්නේ අපි අවසන් කළ අවසන් විසඳුමකට එනවා කියලා ඔබතුමාට කියන්න පුළුවන්ද? කාලෙදී නෝ ඔබතුමාලා කාලෙ ඉල්ලන්නේ මේ ඡන්දයන් නිසානේ. එහෙම නෙමෙයි මේ ප්‍රශ්නය රාජ්‍ය සේවයේ ඉතාම වැදගත් කුමන ආණ්ඩුවක් තිබුණත් ගෞරවාන්විතව ඉෂ්ට කිරීම සඳහා අප මේ ඉදිරි වැඩ කටයුතු කරගෙන යනවා. ඉක්මනින්ම මේ කමිටු වාර්තාව ලැබුණාට පස්සේ